ඇයි ඒ? අර පප්පට පප්ප ෆෝන් එක නැද්ද? අයියේ මෙහෙම හරියන්නේ නෑ නේ. ස්ටිකර් ටිකක් ගහලා බලු පලි ටිකක් ගහලා තොරණක් කරලා ගමු කරේ නේ. දන් බෙදෙනවා වගේ. ලලවල් ලංකාව මං භූමි කම්පාව තණ්හාව නෑ හිතේ බං ගෙවන්ට විතරයි මං ආව මාවයි මට විශ්වාස ගෙවෙති වස් කාල මත් කරන්නේ රටම වදනින් ඒකයි මගේ රස්සාව මස් කන්නයි ආස මොකද හයියයි කතාව නයි මොකද යොටු වෙද්දි බලන් ඉන්නයි ආස මගේ පැත්තට හැරුණොත් කියලා දානවා දෙපිල්ලම එකපාර පෙරමින කරාරි බේරුම් කිංගල ගන්න බලනවා මං දෙවනි පාර මස් සද්දි මූනිස්සන් තල් මස් සුත් වෙනවා කූනිස්සන් පස් සද්දි මං වදන් දෙත් කරා මචං කලිසම් අපි රැස්. අයියේ අර පප්පට පප්ප ෆෝන් එක නැද්ද? අයියේ මෙහෙම හරියන්නේ නෑ නේ. ස්ටිකර් ටිකක් ගහලා බලු පලි ටිකක් ගහලා තොරණක් කරලා ගමු කරේ නේ. දන් බෙදෙනවා වගේ. ලලවල් ලංකාව මං භූමි.